ලස්සනම ලස්සන නුවර එළියේ. නුවර එළියේ කියවට නුවර එළියෙන් කිලෝමීටර් 20ක් ඈතින් තියෙන රම්බොඩ දෙයල්ල ගාව තියෙන රම්බොඩ ෆෝල්ස් කියන හොටෙල් එකට. පුදුම ලස්සන වීව් එකක් තියෙන මේ හොටෙල් එකේ විශේෂත්වය වෙන්නේ මේ හොටෙල් එක හදලා තියෙන්නේ රම්බොඩ දියල් ගොඩක් ළඟින් ඒ වගේම ගොඩක් ලස්සනට අපිට බලා ගන්න පුළුවන් තැනක. ඉතින් මේ හොටෙල් එකේ ඉන්න ඔයගොල්ලන්ට ඔයාලගේ මුළු ස්ටේ එක පුරාවටම මේ වෝටර්ෆෝල් වයිබ් එක හොඳටම එන්ජොයි කරන්න පුළුවන්. ඉතින් ඒ විතරක් නෙමෙයි මේ හොටෙල් එකේ ඉඳලා පහළට හරිම ලේසියෙන්ම දියලට යන්න පුළුවන් වෙන විදිහට පොඩි ෆුට්පාත් එකක්. කියන්නේ පොඩි පඩිපෙළක් එක්කම හදලා තියෙනවා අපිට දියල ගාවටම යන්න පුළුවන්. ඉතින් මම දැන් ඔයගොල්ලෝ එක්කන් යනවා හොටෙල් එකේ රෙස්ටුරන්ට් එකට. මොකද එතනටත් රම්බොඩ ෆෝල්ස් වල හොඳ වීව් එකක් තියෙනවා. අපි දැන් මේ ඇවිල්ලා ඉන්නේ හොටෙල් එකේ රෙස්ටුරන්ට් එකට. ඉතින් මම අර කලින් කිව්වා වගේ මෙතනට රම්බොඩ ෆෝල්ස් වල ලස්සන වීව් එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඔයගොල්ලෝගේ මීල්ස් එන්ජොයි කරන ගමන් වෝටර්ෆෝල් එකේ වීව් එකත් ඒ වගේම එන්ජොයි කරන්න පුළුවන් මෙතනට ආවොත්. දැන් අපි ඇවිල්ලා ඉන්නේ හොටෙල් එකේ ලොබි ඒරියා එකට. ඉතින් මෙතනටත් හරිම ලස්සන වීව් එකක් තියෙනවා. ඉතින් කඳු පේනවා. ඔයාලට පේනවා ඇති මේ ග්ලාස් වින්ඩෝ එකෙන් පහලින් තේවත් පේනවා. අපේ රූම්ස් වලට යන ගමන් ඉන්නේ. ඉතින් මේ ලිෆ්ට්ස් හදලා තියෙන්නේ ග්ලාස් වින්ඩෝ එකක් එක්ක ඔයගොල්ලන්ට ලස්සන වීව් එකක් එන්ජොයි කරන්න පුළුවන් වෙන විදිහට. ඔන්න දැන් අපි අපේ රූම් එකට ආවා. ඉතින් අපිට හරිම spacious රූම් එකක් ලැබිලා තියෙනවා. බෙඩ් එක ලස්සනට ඩෙකොරේට් කරලා තියෙනවා. ඉතින් අවශ්‍ය කරන හැම ෆැසිලිටි එකක්ම මේ රූම් එකේ තියෙනවා. දැන් ඔයාලව එක්කන් යන්නේ මේ රූම් එකේ තියෙන විශේෂම දේ ඔයාලට පෙන්නන්න. ඒ තමයි මේ රූම් එකට තියෙන view එක. ඉතින් මේකේ බල්කනි එකට ගියාම ඔයගොල්ලන්ට රම්බොඩ ෆෝල්ස් වල ලස්සන view එකක් බලා ගන්න පුළුවන්. හරිම රිලැක්සින් වයිබ් එකක් තමයි මෙතෙන්ට ආවම තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට ඕන නම් තේ එකක් හදාගෙන, කොෆි එකක් හදාගෙන මෙතන මේ arrange කරලා තියෙන සීටින් ඒරියා එකේ ඔයගොල්ලන්ට මේ waterfall view එක enjoy කරන්න පුළුවන්. ඒ වගේම මෙතනට දියල්ලේ සද්දෙත් හොඳට ඇහෙනවා. ඉතින් ඒක වෙනම වයිබ් එකක්. දැන් අපි ආපහු ලිෆ්ට් එකේ පහළට යන ගමන් ඉන්නේ. අපි හිතුවා දියල්ල බලන්න යන්න ඕන කියලා. ඉතින් මම අර කලින් ඔයගොල්ලන්ට කියපු ෆුට්පාත් එකේ තමයි අපි දියල්ල ගාවටම යන්නේ. ඉතින් එහෙනම් අපි දියල්ල ගාවටම ගිහිල්ලා එතන තියෙන view එක බලමු. දැන් ඔයගොල්ලන්ට පේන්නේ දියල්ලට යන පාර. ඉතින් මේ හොටෙල් එකට හැමෝම වගේ අනිවාර්යයෙන්ම දියල්ල බලන්න යනවා. ඉතින් විශේෂයෙන්ම ගොඩක් ෆොරිනර්ස්ලා මේ හොටෙල් එකට එනවා මේ මෙතන තියෙන මේ වෝටර්ෆෝල් වයිබ් එක එක්ස්පීරියන්ස් කරන්න.
මේ දියැල්ල ගැන ටිකක් විස්තර කියනවා නම් මේ රම්බුට දියැල්ල මීටර් 109ක් උසයි කියලා තමයි කියන්නේ. ඒ වගේම අපිට දැනගන්න ලැබිච්ච විදිහට කොත්මලේ ඔයේ අතුගංගාවක් වන පන්න ඔයෙන් තමයි මේ දියැල්ල හැදිලා තියෙන්නේ. ඉතින් පුස්සල්ලාව කියන ප්‍රදේශය තමයි මේ දියැල්ල හරියටම පිහිටලා තියෙන්නේ. ඉතින් ඔයාලත් මේ දියැල්ල ගැන තියෙන එක්ස්පීරියන්සස් ඒ වගේම ඔයාලා මේ දියැල්ල ගැන දන්න තොරතුරු පහලින් කමෙන්ට් කරනවා නම් මම ගොඩක් කැමතියි විස්තර දැනගන්න. ඇත්තම කියනවා නම් මගේ ජීවිතේ මම අහන්න ආසම කරන ශබ්දයක් තමයි මේ විදිහට දියැල්ලකින් වතුර වැටෙන සද්දේ. මොකද ඒක අපිට කියා ගන්න බැරි තරමේ රිලැක්සින් වයිබ් එකක් විතර අරන් එනවා. ඉතින් ඔයාලා දන්නවා ඇති ගොඩක් අය යෝගා කරන්න ඒ වගේම මෙඩිටේෂන්ස් වලට වගේ මේ වගේ දියැලි ආශ්‍රිත ප්‍රදේශ තෝරගන්නවා. මොකද ඒ තරම් දියැල්ලක් ගාව පුදුම රිලැක්සින් වයිබ් එකක් තියෙන්නේ. දියැල්ල පහළටම යන්න අමාරු කෙනෙක් ඉන්නවා නම් දියැල්ලට යන අතරමඟදී මේ වගේ ඔබ්සර්වේෂන් ඩෙක් එකක් හදලා තියෙනවා. ඉතින් එතනදිත් ඔයාලට දියැල්ල ලස්සන වීව් එකක් බලා ගන්න පුළුවන්. අපි පහළට යන්න කලින් එතන පොඩ්ඩක් නතර වෙලා ඒ වීව් එකත් එන්ජොයි කරලම තමයි ගියේ. ඔන්න දැන් අපි දියැලේ පහළටම ඇවිල්ලා ඉන්නේ. ඉතින් මෙතන ගොඩාක් ලස්සන වීව් එකක් තිබෙන හින්දා මම එතන දියැල්ල ගාව ලස්සන ෂූට් එකක් කරා. අත්‍යවශ්‍යම ඔතන මගේ හැම පෝස්ට් එකකටම හරි කියලා ඉන්න මගේ හස්බන්ඩ් ඉතින් එයා තමයි මම යන තැන මගේ ලස්සන ෆොටෝස් වීඩියෝස් අරන් දෙන්නේ. ඉතින් එයා ඒ වෙනුවෙන් හරි කට්ටක් කරා. මොකද ඉතින් ගොඩක් ගර්ල්ස් දන්නවා ඇති අපි ඉතින් එක ෆොටෝ එකකින් සෑහෙන්නට පත් වෙන්නේ නැහැ. අපි ඉතින් එක පෝසස් වලින් ෆොටෝස් ගන්නවා. ඉතින් මගේ හස්බන්ඩ් මේ කියන කින හැම විදිහකටම අරන් දෙනවා මට ෆොටෝස් වීඩියෝස්. ඉතින් ඉතින් ඔන්න මම මේ vlog එක මෙතනින් එන්ඩ් කරන්න තමයි හදන්නේ. ඉතින් ඔයගොල්ලන්ගෙන් ආදරෙන් ඉල්ලනවා මේ වීඩියෝ එක එන්ජොයි කරා නම් මේ වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න කියලා. ඒ වගේම අපේ channel එකට subscribe කරන්න කියලාත් ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. ඉතින් එහෙනම් තවත් අලුත් වීඩියෝ එකක් ඉක්මනින් වරන් එන්න. එතකන් ගිහින් එන්න. bye.